දැන් මම පෙන්වන්න යන්නේ එක්ස්පර්ට් ඇඩ්වයිස් එකක්. මේක අපි දකින සාමාන්‍ය එක්ස්පර්ට් ඇඩ්වයිස් එකක් වගේ තමන් විසින්ම ට්‍රේඩ් කරන එකක් නෙවෙයි. දැන් මෙතනදී මම පෙන්වන්න යන්නේ ට්‍රෙන්ඩ් ලයින් ට්‍රේඩින් ස්ට්‍රැටජි එක පාවිච්චි කරලා ගත එන්ට්‍රීස් කීපයක්. පළවෙනි එන්ට්‍රි එක ගෝල්ඩ් එන්ට්‍රි එක. ෆස්ට් පොයින්ට්, සෙකන්ඩ් පොයින්ට් පාවිච්චි කරලා මම ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනවා. තුන්වෙනි පොයින්ට් එක මගේ එන්ට්‍රි එක. USD CHF එකේ ෆස්ට් පොයින්ට්, සෙකන්ඩ් පොයින්ට්, තර්ඩ් පොයින්ට්, ෆස්ට් පොයින්ට්, සෙකන්ඩ් පොයින්ට් පාවිච්චි කරලා මම ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනවා. තර්ඩ් පොයින්ට් එක මගේ එන්ට්‍රි එක. GBP USD ෆස්ට් පොයින්ට්, සෙකන්ඩ් පොයින්ට් පාවිච්චි කරලා මම ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනවා. තර්ඩ් පොයින්ට් එක මගේ එන්ට්‍රි එක. මේකෙදි අපිට බලා ගන්න පුළුවන් අපි රිස්ක් රිවෝඩ් රේෂියෝ එක අපි ගන්න රිස්ක් එකට සාපේක්ෂව රිවෝඩ් එක ඉතාමත්ම වැඩි. ඊළඟ එන්ට්‍රි එක ෆස්ට් පොයින්ට් එක, සෙකන්ඩ් පොයින්ට් එක, තර්ඩ් පොයින්ට් එක මම බලාගෙන ඉන්නවා මෙතනදී මාකට් එක මෙතනට එයි කියලා. ඊළඟ එක AUD USD ෆස්ට් පොයින්ට් සපෝට් එක ටෙස්ටිං බ්‍රේක්අවුට් රීට්‍රේස්මන්ට් and තර්ඩ් පොයින්ට් එක මගේ එන්ට්‍රි එක. USD JPY සපෝට් එක ටෙස්ටිං එක රීට්‍රේස්මන්ට් එක තර්ඩ් පොයින්ට් එක මගේ එන්ට්‍රි එක. මෙතන තියෙන ප්‍රශ්නේ තමයි අපිට මේ මාකට් එක දිහා බලාගෙන ඉන්න බැරි එක. හැමතිස්සෙම මේක දිහාම බලාගෙන ඉන්න අපිට බෑ. ඒ ප්‍රශ්නයට අපි හදලා තියෙනවා විසඳුමක් විදිහට මෙන්න මේ එක්ස්පර්ට් ඇඩ්වයිස් එක. මම දැන් පෙන්නන්න යන්නේ කොහොමද මේ එක්ස්පර්ට් ඇඩ්වයිස් එක පාවිච්චි කරලා අපි එන්ට්‍රි එක ගන්න කියලා. මම පාවිච්චි කරන්නේ ෆෝවර්ඩ් ටයිම් ෆ්‍රේම් එක. මොකද ෆෝවර්ඩ් ටයිම් ෆ්‍රේම් එකේදී අපිට තියෙන probability එක වැඩි. අපි කරන්න ඕනේ එකම දේ අපි ට්‍රෙන්ඩ් ලයින් එක අඳින්න මහන්සි වෙන එක විතරයි. හරියට ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳගත්තම අපිට පුළුවන් මෙන්න මේ ට්‍රේඩ් පැරාමීටර්ස් ටික මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ description section එකට ඇතුළත් කරන්න. එතකොට අපිට මේ ට්‍රේඩ් එක automatically place කරන්න පුළුවන්. අපිට VPS එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ගොඩාක් අඩු ගාණන් වලට VPS ගන්නක් තියෙනවා. ඒ වගේම free VPS ගන්නක් පුළුවන් Amazon වගේ site එකකින්. මම මෙතනදී මේ enter කරන trade parameters ටික ඔක්කොම description section එකේ තියෙනවා. SLMT sell limit එකක්, SL stop loss එක 300යි, take profit එක 1500යි. risk capital එක 1යි. මේ risk capital එක අපිට කැමති ගාණක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි risk capital එක 0.05ක් වගේ ගන්නවා නම් හොඳයි. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ strategy එක අපේ funded account එකක් qualify කරගන්න. මොකද මේකේ තියෙන වාසිය තමයි අපේ trades එකක් දෙකක් loss වුණත් එක වින එකකින් එක winning trade එකකින් අපේ loss ටික ඔක්කොම කවර් කරගන්න පුළුවන්. මම දැන් මෙතනදී පෙන්නන්නේ මේ trend line එක පොඩ්ඩක් drag කරන අපේ current price එකට වඩා පල්ලෙහාට. මොකද අපිට මේක බලා ගන්න ඕන නිසා කොහොමද වැඩ කරන්නේ කියලා. ඊළඟ ටික් එකේදී අපේ trade එක automatically on වෙනවා. ඒ කියන්නේ මේ trend line එක මෙතන තිබුණා නම් market එක මොන වෙලාවක හරි මේ trend line එකට වැඩි ඉහළට ගියාම මේ trade එක automatically open වෙනවා. මේ expert advice එක ඔයාලට ගන්න පුළුවන්. ගන්න කැමති නම් මේ email address එකට mail එකක් දාන්න. $10යි වෙන්නේ. lifetime usage ඔයාගේ account එකට මේක ගන්න පුළුවන්.